Where are you from, Mr. Tourist? Hello everyone, welcome back to Kaushi's Pink Diaries. ඔන්න ඉතින් ඔයාලට පේනවනේ අද දවසේ අලුත් සමාජිකයෙකුත් අපිත් එක්ක මේ ගමන යන්න ලෑස්ති වෙලා ඇවිත් ඉන්නවා. ඉතින් එයා රටේ ඉඳන් ආවේ ඊයේ මේ ගමන ගිය දවසට කලින් දවසේ තමයි ලංකාවට ආවේ. ඉතින් අපි මේ ජූලි 2 වෙනිදා තමයි මේ ලස්සන ගමන ලස්සන තැනකට යන්න පිටත් වුණේ. ඉතින් මේ පේන්නේ ඔයාලට අපි ආපු තැන, ගියපු තැන. ඒ තමයි ගෝල්වල තියෙන, ගාල්ලේ තියෙන ලස්සන හරිම ෂෝක් හොටෙල් එකක්. ලේ ග්‍රෑන්ඩ් ගෝල් කියන හොටෙල් එක. ඔයාලා දැන් වෙනකොටත් ගොඩක් දුරට සමහරක් විට අහලා ඇති මේ හොටෙල් එක ගැන. ඉතින් ඔයාලට ඉදිරියට බලා ගන්න පුළුවන්. මම මේකේ රූම් ටුවර් එකක් කරනවා. ඉතින් ඒ වගේම කැම්බිම මොන වගේද, වටපිටාව මොන වගේද කියලා ඉස්සරහට බලමු එහෙනම්. Say hi. Say hi, Mikael. Say hi, Mikael. Hi. Hi. ඉතින් ඔයාලට පේනවනේ සුදු පුතා හැමෝත් එක්කම හරිම සතුටෙන් ආසාවෙන් ආදරෙන් ඉන්නවා. මොකද හැමෝන්ගේම ආදරය ටෙන්ෂන් එක යාට ලැබෙන හින්දා ඒ වගේම ලංකාවට ආපු පය තිබ්බ දවසේ ඉඳන් හරිම සතුටකින් හිටියේ. ඉතින් එයාට දැනෙන්නේ නැති මොකක් හරි එයාගේ කියලා දෙයක් මේ ලංකාවට ආව දවසේ ඉඳන් එයා හරිම සතුටෙන් තමයි හිටියේ. ඉතින් මේ දැන් අපි ඇවිල්ලා ඉන්නේ අපේ දවල් කෑම ගන්න. ඇත්තම කිව්වොත් දවල් කෑම ගන්න එනකොට රෙස්ටෝරන්ට් එක වහලා තිබ්බේ. ඉතින් අපි රික්වෙස්ට් කරා අපි මෙහෙම පරක්කු වෙනවා බබත් එක්ක එන හින්දා. ඉතින් ඒක හින්දා එයාලට පුළුවන් නම් අපිට පහුවෙලා කෑම දෙන්න පුළුවන්ද කියලා අපි රික්වෙස්ට් කරාම අහලා බැලුවාම ඒගොල්ලන් ඒක ඇක්සෙප්ට් කරා. kind accept එකක් කරා. ඉතින් අපි පහුවෙලා ගියත් ඒගොල්ලන් අපිට කෑම අපිට ඕන කෑම සර්ව් කරලා දුන්නා. ඉතින් ඒකට අපි ගොඩාක් ස්තුතිවන්ත වෙනවා ස්ටාෆ් එකට. අපේ පරක්කුව තිබ්බත් අපිට රෙස්ටෝරන්ට් එක යූස් කරන්න දුන්නට. ඉතින් මං මගේ කලින් වීඩියෝ එකත් කිව්වා වගේම මං ලංකාවට ආවෙම කන්න බොන්න. ඉතින් ඔයාලා දන්නවනේ මං අවුරුද්දක් පුරාවට කොහොම හරි ඇඟ අඩු කරගත්තා. කිලෝ 13ක් ආසන්නව අඩු කරගත්තා බබා හම්බුනාට පස්සේ ඉඳන්. ඉතින් මං හිතුවා දැන් නම් ලංකාවට ඇවිල්ලා නම් බඩගින්න ඉන්නේ නෑ, එහෙම ඩයට් කරන්නේ නෑ, හොඳට බඩ පැලෙන්න කනවා කියලා. ඉතින් ඒකින්ද ඔන්න මුකුත් කියන්නේ මෙපා මං හොඳට බඩ පැලෙන්න කෑවා.
ඉතිං ලංකාවට ඇවිල්ලා දැන් අද වෙනකොට මගේ අයියත් එකතු වෙලා ඉන්නවා අපිත් එක සතුටු වෙන්න. ඉතින් පවුලක් හැටියට මේ ගෙවෙන කාලය කවමදාක්වත් අමතක වෙන්නේ නැහැ සුදු පුතාට වුණත්. එයා හරිම ආදරෙන් ආසාවෙන් තමයි කල් ගත කරේ. ඉතින් ලස්සනට පවුලක් එක්ක සතුටෙන් සාමකාමීව ආදරණීයව ඒ මොහොත කිසිම දුකක් අසතුටක් එන්නැතුව ගත කරන්න පුළුවන් මොහොතවල් අපිට තියෙන්නේ අපේ පවුලත් එක්ක. ඉතින් ඒ සතුටත් අපි ලංකාවේදී ගොඩක් හොඳින් වින්දා. Hi brother. Where are you from, Mr. Tourist? I am from Nigeria. What are you doing in this beautiful place called Galle? Galle. I like Galle. ඉතිං රහම රාහ කෑම බීම ඔක්කොම කාලේ වුණාට පස්සේ දැන් මේ අපි යන්නේ අපේ රූම්ස් වලට. ඉතින් කියන්න ඕනේ තව දෙයක් මගේ ආදරණීය අයියවත් මේ වෙලාව මතක් කරන්න ඕනේ. මොකද වෙනදට නම් හස්බන්ඩ් තමයි මගේ උමනා වීඩියෝස් ගන්න. ඉතින් දැන් අයියත් ඇවිල්ලා ඉන්නේ හින්දා එයාත් උදව් කරනවා. ඉතින් මට වීඩියෝ කරන්න දෙන්නෙක්ම දැන් ඉන්නවා. ඉතින් මේ දැන් අපි ඇවිල්ලා ඉන්නේ අපේ රූම් එකට. මගේ හස්බන්ඩ්ගේ චූටි පුතා සුදු පුතාගේ රූම් එකට තමයි මේ දැන් ඇවිත් ඉන්නේ. හරිම ලස්සනයි රූම් එකේ ඉඳන් පේන view එක හැමදේම. අවුවෙනවා ඒකයි. අවුවෙනවා අන්නේ. ඉතින් ඉස්සර නම් මේ වගේ හොටෙල් රූම් එකකට ගියාට පස්සේ ඇඳට වැටලා පොඩක් හාන්සි වෙලා ඉන්නවා. නැත්තම් පොඩක් කාම් එකේ රිලැක්ස් වෙලා ඉන්නවා. ඒ වුණාට දැන් වෙද්දී ඒක මුළුමනින්ම වෙනස් වෙලා තියෙන්නේ සුදු පුතත් එක්ක. රෙස්ට් එකක් නම් ඉතින් අම්මා කෙනෙක් හැටියට ඔයත් අම්මා කෙනෙක් නම් දන්නවා. ඇත්තෙම නැති තරම්. ඉතින් ඇත්තම කියනවා නම් අම්මා ආච්චි ළඟ ඉන්න හින්දා ගැටලුවක් නැහැ. පොඩි රෙස්ට් එකක් ගන්න පුළුවන් අම්මා ආච්චිට සුදු පුතාව දීලා. ඒත් ඉතින් බොහෝ වෙලාවට මං එයාගේ වැඩ කරනවා. ඉතින් ඒකින්ද ඉස්සර වගේ ඉතින් රිලැක්ස් එකේ ඉන්න ටයිම් එකක් නම් නැහැ. දැන් මේ අපි පොඩ්ඩක් මායි අයියයි හස්බනුයි සුදු පුතා එකතු වෙලා පොඩ්ඩක් පහලට ආවා. මොකද මට උවමනා වුණා ෆොටෝස් කීපයක් ගන්න මෙන්න මේ ඒරියා එකේ. හරිම ලස්සනයි ඒ ඒරියා එක. ඉතින් පොඩක් වටපිටාව බලන්නත් එක්ක අපි එළියට බැස්සා. Hi. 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 ඉතින් මේ ලස්සන පරිසරයේ සුන්දරත්වයේ විඳින ගමම මං හිතුවා හැමදාමත් මං වීඩියෝ සරහා ඔයාලත් එක්ක මගේ අදහස් බෙදා හදා ගන්නවා වගේ අදත් ඔයාලත් එක්ක මගේ තියෙන අදහසක් බෙදා හදා ගන්න ඕනේ. මොකද ඒකෙන් ඔයාගේ ජීවිතේට යම් කිසි බලපෑමක් කරන්න පුළුවන් කියන විශ්වාසය මගේ හිතේ හැමදාම තියෙන හින්දා. මතක තියාගන්න ඔයා මේ ලෝකෙට කොච්චර හොඳ කරත් මේ ලෝකේ ජීවත් වෙලා ඉන්න මිනිසුන්ට කොච්චර හොඳ කරත් ඔයාව දහසක් මිනිස්සු හොඳ කෙනෙක් හැටියට සැලකුවොත් එක්කෙනෙක් හරි දෙන්නෙක් හරි ඉන්නවා ඔයාගේ වැරැද්දක් අනිවාර්යයෙන්ම දකින.
ඉතින් මතක තියාගන්න ඔයාට හැමෝන්ටම හොඳ මිනිස්සෙක් වෙන්න බෑ. ඒ ඔයාගේ වැරදි දකින, ඔයාගේ හොඳ දකින්න නැතුව වැරදි විතරක් හොය දකින ඒ මිනිස්සු තවත් මිනිස්සුත් එක්ක ගිහිල්ලා ඔයාගේ වැරදිත් කියන්න පුළුවන්. ඒ කොහොම වුණත් ඔයා මතක තියාගන්නේ ඒ කාටවත් උවමනා විදියට ඔයාගේ ජීවිතේ හසුරව ගන්න නම් යන්න එපා. මොකද එහෙම කරොත් එයාලව සතුටු කරන්න ගියොත් ඔයාගේ ජීවිතේ ඇත්තටම තියෙන ලස්සන ෂයින් එක, ඒ ස්පාකල් එක ඔයා අනිවාර්යෙන්ම නැති කරගන්න පොට තමයි ඒක. ඉතින් අනිවාර්යෙන්ම මතක තියාගන්න ඔයා ඔය ජීවත් වෙන විදිහටම ජීවත් වෙන්න. ඔයාට උවමනා විදිහට විතරක් ඔයාගේ වටපිටාව වෙනස් කරගන්න. ඔයාගේ හිතේ සතුට හැමතිස්සෙම ඔයා ගාවින්ම තියාගන්න විදිහට වැඩ කරන්න. අනිත් කවුරුවත්ම ඔයා සනසන්නවත් සතුටු කරන්නවත් යන්න එපා. ඔයාගේ හෘද සාක්ෂියට එකඟව ඔයා හරි දේ නම් කරන්නේ. ඔයා කාටවත් වරදක් කරන්නේ නැත්තම් ඔයා ඔයාගේ පාඩුව ඔයාගේ ජීවිතේ ලස්සනට ගත කරන් යනවනම් මතක තියාගන්න ඔයා අවසානෙට ඔයාගේ ජීවිතේ හැරිලා බලද්දී ඔයා ගොඩාක් සතුටෙන් ගෙවලා තියෙන්නේ. ඔයා කාටවත් උවමනා විදියට කාවත් සතුටු කරන්න ගිහිල්ලා නැහැ. ඒ කියන්නේ ඔයා ඔයාගේ ජීවිතේ ඔයාට උවමනා විදියට ලස්සනට ගත කරලා තියෙන්නේ. ඉතින් කවමදාක්වත් කාටවත් උවමනා විදියට හැසිරෙන්න යන්න එපා. කාගේවත් හිත සතුටු වෙන විදියට ඔයාගේ හිතේ සතුට නැති කරගෙන කාවත් සතුටු කරන්න යන්න එපා. මොකද ඒ හැමෝම කවදා හරි දවසක ඔයාගේ ජීවිතෙන් ඈත් වෙනවා. ඉතින් අවසානෙට ඉතුරු වෙන්නේ ඔයාට ඔයාව විතරයි. ඉතින් ඔයා හැරිලා බලද්දී ඔයාගේ ජීවිතේ ගෙවපු විදියට ඔයා සතුටු නම් ඒක තමයි වෙන්න ඕනේ. ඉතින් ඕන මගේ අදහස බෙදාගෙන ඉවරයි. දැන් ඔයාලට පේනවත් වගේ අපි ඇවිල්ලා ඉන්නේ අපේ රෑ කෑම ගන්නයි. සුදු පුතා නම් නිදන් හිටියේ වෙනකොට. හැබැයි අපේ සද්දෙට එයා ඇහැරුණා. ඉතින් ඇහැරුණාට පස්සේ එයා අපිත් එක්කම ඔහොම හිටියා. ඉතින් හරිම ලස්සන රාත්‍රියක් වුණා ඒක. හරිම සතුටු. ඔයාලට පේනවත් වගේ අපේ අයියා හරිම ආසාවෙන් ආදරෙන් තමයි සුදු පුතාව එහෙට මෙහෙට ස්ට්‍රෝල් කරන්නේ. ඉතින් සුදු පුතත් කකුල් දෙක උඩ දාගෙන නිකන් හරිම සැහැල්ලුවෙන් කල් ගත කරයි කියලා ඔයාලට පේනවා ඇති. So high, like a diamond in the sky. ඉතින් ඔන්න ඔය වගේ තමයි අපේ රාත්‍රී කාලය ගත වුණේ. හරිම ලස්සනට, හරිම සතුටෙන් නිස්කලංක පරිසරයක. ඉතින් මේ තමයි ඊළඟ දවස උදේ. සුදු පුතාගේ තාත්තිය හැරෙන කලින් මම පොඩ්ඩක් එළියට ඇවිල්ලා පොඩි මී ටයිම් එකක් ගත්තා. ඊට පස්සේ මම මේ දැන් ලෑස්ති වෙන ගමන් ඉන්නේ උදේ බ්‍රේක්ෆාස්ට් එකට යන්න. ඒ වගේම කියන්න ඕනේ මං හරිම ආසාවෙන් ලස්සන ගවුම් ගොඩක් ගෙනාවා, ඇඳුම් ගොඩක් ගෙනාවා ලංකාවේ අඳින්න ඕනේ කියලා. ඉතින් මේකත් ඒ වගේ ආසාවෙන් ගෙනාපු ඇඳුමක්. මේක මං ගත්තේ ඉතාලියේ තිබ්බා ඒෂියන් එක්සිබිෂන් එකක් මොකක් හරි. ඉතින් ඒකේ ඉන්ඩියන් ස්ටෝල් එකේ තිබ්බ ගවුමක් තමයි මම මේ පර්චේස් කරේ. ඉතින් ඒක හරිම ලස්සනයි. මං හරිම ආසාවෙන් තමයි ඒක එදා දවසේ ඇන්දේ. ලෙග්‍රෑන්ඩ් ගෝල් හොටෙල් එකේ ස්ප්‍රෙඩ්ස් ඔක්කොම, ඒ කියන්නේ බ්‍රෙක්ෆාස්ට්, එතකොට ලන්ච්, ඩිනර් ඔක්කොම ස්ප්‍රෙඩ්ස් හරිම රසවත් පාටට තිබ්බා. ඇත්තටම කෑමත් රහයි. ගොඩක් අපි එන්ජොයි කරා.
ඉතින් මේ දැන් අපි උදේ කෑම ගන්න ගමන් තමයි ඉන්නේ. ඉතින් මේ ලංකාවට ඇවිල්ලා මම සහ මගේ හස්බන්ඩ් සහ සුදු පුතා යන පළවෙනි හොටෙල් ට්‍රිප් එක. ඉතින් මම මාරම ආසයි ලංකාවේ හොටෙල්ස් වල බුෆේස් වලට. මොකද ඇත්තෙන්ම කියනවා නම් ඉතාලියේ වගේම යුරෝපයේ අපි ට්‍රැවල් කරන කිසිම හොටෙල් එකක ලංකාවේ වගේ බුෆේ ස්ප්‍රෙඩ් එකක් එහෙම දාන්නේ නැහැ. ඉතින් ලංකාවේ බුෆේස් වල හොටෙල් බුෆේස් වල ගොඩක් වෙලාවට ලෝකයේ වටේ තියෙන, ඒ කියන්නේ ලෝකේ තියෙන විශේෂම කුසින්ස් ගොඩක් එකතු කරනවා. ඉතින් දැන් අපි එක්සැම්පල් එකකට ගත්තොත් ඉතාලියේ නම් බොහෝ වෙලාවට තියෙන්නේ ඉතාලි කෑම සහ බොහෝ වෙලාවට ජර්මන් පැත්තට බර කෑමත් තියෙනවා. මොකද ජර්මන්ස්ලා හැම ගොඩක් ට්‍රැවල් කරන හින්දා ඉතාලියේ. ඉතින් ඔන්න ඔය දෙක ඇරෙන්න ඊට එහා ගොඩාක් වෙරයිටිස් එහෙම ලංකාවේ බුෆේස් වල දකිනවා වගේ නැහැ. ඉතින් මම හරිම ආසාවෙන් හිටියේ මායි හස්බන්ඩ් දෙන්නම පුදුම ආසයි ලංකාවේ බුෆේස් වල කෑම ඔක්කොම try out කරන්න. ඉතින් ඔන්න හාහාපුරා කියලා අපේ ෆස්ට් බුෆේ හොටෙල් බුෆේ එක තමයි මේ අපි try out කරන්නේ. ඉතින් ලංකාවට ආවම කවුද ඉතින් කිරිබත් නොකා ඉන්නේ? ඔන්න ඉතින් කිරිබත් තමයි මම බෙදාගත්තේ. කිරිබත්ුයි චිකන් කරි එකකුයි මං හිතන්නේ ලුණු මිරිසක් තිබ්බා එතන. ඉතින් හරිම රහයි. ලංකාවේ කෑම කන්න ගොඩක් ආසාවෙන් හිටියේ. මං හිතන්නේ ගෝල් වල තියෙන හොටෙල්ස් වලින් බෙස්ට්ම විව් එක තියෙන හොටෙල් එකක් තමයි ලේ ග්‍රෑන්ඩ් ගෝල් හොටෙල් එක. ඉතින් ඔයාලට පේනවත් වගේ ගෝල් ෆෝර්ට් එක නැත්තම් ගාලු කොටුව ඉතාමත් පුදුම ලස්සන විදිහට මේ හෝටලේ ඉඳන් දිස් වෙනවා. අපි දෙන්න මේ ඉතින් ඒ ලස්සන විඳින ගමන් තමයි හිටියේ. ඉතින් අද දවසේ මේ දවසේ භාගයක් දුරට වෙනකම් ඔයාලත් එක්ක මං ෂෙයා කරා දැන් ඊළඟ භාගේ සහ සුදු පුතාගේ බර්ත්ඩේ එක දවසේ මොකද වුනේ කියලා ලේ ග්‍රෑන්ඩ් ගෝල් හොටෙල් එකේ මොනවාද අපි කරේ කියලා බලන්න ඊළඟ part 2 එකත් එක්කත් ඔයාලා එකතු වෙන්න. ඉතින් දැනට මම මේ වීඩියෝ එක මෙතනින් නතර කරනවා. මොකද දැනටමත් වීඩියෝ එක දිග වැඩි. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙනකන් ඔයාලා හැම දිනාටම ආදරේ. චාෝ.